ජය ශ්‍රී මහා බෝධි මූලයේදී උතුම් වජ්‍රාසනයේදී සම්මා සම්බුද්ධත්වයට පත් වුණු සූවිසි අසංඛ්‍යාත සත්වයන්ට කෝටි ප්‍රකෝටි ගණන් අප්‍රමාණ සත්වයන්ට දහම් මඟ විවර කරපු ඒ අසහාය ශාස්තෘන් වහන්සේට අනන්ත සීලයෙන් අනන්ත සමාධියෙන් අනන්ත ප්‍රඥාවෙන් යුක්ත වූ ඒ ලොව්තුරා බුදුරජාණන් වහන්සේට ඒ අනන්ත ගුණයටයි පින්නතුනේ ඔබ මේ මල් ටික පූජා කරන්නේ. ඒක එසේ මෙසේ පින්කමක් නෙමෙයි. මල් ටිකක් කඩාගෙන මල් ටික අතට අරගෙන මල් වට්ටිය ඔබ බුදුහාමුදුරු ළඟට යනකොට මිදිරි උදෑසන වේවා හවස වේවා ඔබ බුදුහාමුදුරු ළඟට යනකොට ඇති වෙන හැඟීම පින්නතුනේ මල් ටික බුදුහාමුදුරන්ට පූජා කරන නිවසක, පැන් වීදුරුවක් බුදුහාමුදුරන්ට පූජා කරන නිවසක කලකෝලාහල ඇති වෙන්න විදියක් නෑ. රණ්ඩු සරුවල් ඇති වෙන්න විදියක් නෑ. නිවසට හරි යනවා පින්නතුනේ. සියලු දෙවියන්ගේ පිහිට රැකවරණය ආශිර්වාදය නිවසට ලැබෙන..